සුබ දවසක් හැම දිනකටම ගනු ජේ YouTube channel එකට ඔයාලා වදත් සුපුරුදු විදියට සාදරයෙන් පිළිගන්නවා. අපි හැමෝගෙම හීනයක් තමයි ගයක් හදන එක. ඉඩමක් තියනවා වෙන්න පුළුවන්, ඒ ඉඩම ගයක් හදන්න යනවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් හදපු ගයක් මිලදී ගන්න යනවා වෙන්න පුළුවන්. අද මම ඔයාට කියන්න යන්නේ හදපු ගයක් මිලට ගන්න යනවා නම් ඔයා පරීක්ෂා කළ යුතු, බැලිය යුතු, දැනගෙන සිටිය යුතු කාරණා මොනවද කියලා. මුලින්ම ඔයා කරන්න ඕනේ නිවස පරීක්ෂා කරන්න කලින් නිවස තියෙන ලොකේෂන් එක. එහෙමත් නැත්නම් ප්‍රදේශය ඔයාට ජීවත් වෙන්න සුදුසු ප්‍රදේශයක්ද කියලා හොයලා බලන එක. ඒ කියන්නේ අසල්වැසියන් කොහමද? නගරයේ තියෙන දුර කොච්චරද? එහෙමත් නැත්නම් ප්‍රධාන බස් මාර්ගයට කොච්චර දුරක් යන්න ඕනේද? එතකොට ඔයාගේ භාණ්ඩ හා සේවා සපයා ගන්න තියෙන පහසුව. ඒ විතරක් නෙමෙයි, ඔයාට ජීවත් වෙන්න සුදුසු වටපිටාවක්, පරිසරයක් තියෙනවද කියලා. ඔන්න ඔය වගේ බොහොම වැදගත් කරුණු කාරණා ගැන මුලින්ම ඔයා හිතලා බලන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයා ඉඩමක් මිලදී ගන්න යනකොට ඔයා දැනගෙන ඉන්න ඕනේ. ඒ වගේම ඔයා හොයලා බලන්න ඕනේ කරුණු කාරණා විතරක් නෙමෙයි, ඉඩමක තියෙන නීතිමය පසුබිම ගැන මගේ කලින් වීඩියෝස් වලින් හොඳින් පැහැදිලි කරලා තියෙනවා. තාමත් ඔයා මේ වීඩියෝස් බැලුවේ නැත්නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පල්ලෙහෙන් දානවා ඒ ලින්ක්ස්. ඒ ලින්ක් එක ක්ලික් කරලා ඔයාට මේ වීඩියෝස් බලන්න පුළුවන්. ඒ ආකාරයට අසල්වැසියන් වටපිටාව යටිතල පහසුකම් ගැන ඔයා දැනුවත් වුණාට පස්සේ ඔයා ඊළඟට යන්නේ නිවසට. ඔයා මිලදී ගන්න යන නිවස මුලින්ම දැක්කහම, එහෙමත් නැත්නම් ලොකේෂන් එකට ගියපු ගමන්ම ඔයාට හිතට ඇති වෙන සිතුවිල්ල. ඒ කියන්නේ අපි ඒකට කියනවා ෆස්ට් ඉම්ප්‍රෙෂන් කියලා. ඔන්න ඔය ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක මුලින්ම දකිනකොට ඇති වෙන සිතුවිල්ල ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද හරිම වැදගත් දෙයක් තමයි ඔය පළවෙනි දැක්ම. එහෙමත් නැත්නම් මුලින්ම දකින විදිහ කියන කාරණාව. ඒකට බලපාන්න පුළුවන් thinking pattern එක. ඒ කියන්නේ එක එක්කෙනා හිතන විදිහ. ඒ විතරක් නෙමෙයි, දෙයක් දැක්කහම ෆීල් වෙන විදිහ. ඒ කියන්නේ අපි සමහර වෙලාවට කියනවා මේ නිවස දැක්කහම අතර මේ ගේ නම් හොඳයි වගේ. සමහර ගයක් දැක්කහම කියනවා අලුත් ගයක් වෙන්න පුළුවන්. ළඟදී හදපු ලස්සන නිර්මාණයක් වෙන්න පුළුවන්. නමුත් සමහර විට කියන්න පුළුවන් මේ ගේ එච්චර හරි නෑ වගේ කියලා. ඔන්න ඕක තමයි මම කිව්වර ෆස්ට් ඉම්ප්‍රෙෂන් කියන කාරණාව. ඔයා විවාහක කෙනෙක් නම් ඔයාගේ භාර්යාවත් එක්ක, එහෙමත් නැත්නම් ස්වාමියාත් එක්ක, දරුවන් ඉන්නව නම් දරුවන් එක්ක, ඔය පවුලේ තමන්ගේ ළඟම සමාජිකයන් එක්ක, ඔයා තාමත් තනිකඩයි නම් ඔයාගේ දෙමව්පියන් එක්ක, අන්න ඒ වගේ තමන්ගේ ළඟම හිතවතුන් එක්ක ඔය වගේ තැනක් බලන්න යන එක ඊටාම සුදුසුයි. ඒකට හේතුව තමයි තමන්ට පේන්නේ නැති අඩුපාඩුවක් වුණත් තව කෙනෙක්ට පේන්න පුළුවන්. ඔන්න ඔය කාරණාව නිසා ඔයාට දැනෙන දේ, ඔයාට මුලින්ම හිතන දේ ඊටාම වැදගත් කාරණාවක්. ඊළඟට ඔයා දැනගත යුතු අනිවාර්ය කාරණාව තමයි මේ නිවස හදලා කොච්චර කල් වෙනවද? ඒ කියන්නේ මේ නිවස ඉදි කරලා තියෙන්නේ මොන වර්ෂයේද කියන කාරණාව. ඒ විතරක් නෙමෙයි, නිවසක් හෝ ගොඩනැගිල්ලක් ඉදි කරලා වසර 5, 10, 15, 20 ගත වෙනකොට යම් කිසි ෂය වීමක් සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් හදපු නිවසක හරි ගොඩනැගිල්ලක හරි පිරිවැය ගණනය කරද්දී, එහෙමත් නැත්නම් කොස්ට් එක බලද්දී, එහෙමත් නැත්නම් වටිනාකම තීරණය කරන්නේ ඉදි කරපු වර්ෂයේ ඉඳලා අද වෙනකොට වසර කීයක් පැරණිද කියන කාරණාව සලකලා බලලා වසරකට ෂය වීම ප්‍රතිශතයක් පදනම් කරගෙන වසර ගණනාවට ෂය වීම මෙච්චරයි කියලා අර සම්පූර්ණ ගත්ත ඇස්තමේන්තුවෙන් ඒ මුදල අඩු කරලා තමයි පිරිවැය ගණනය කරන්නේ. හැබැයි ඔය කියන කාරණාව නිවසකට එච්චරම බලපාන්නේ නැහැ. ඔයා කුඩා හෝ ගොඩනැගිල්ලක්, ව්‍යාපාරික ස්ථානයක් මිලදී ගන්න යනවා නම්, ඒ කියන්නේ කමර්ෂල් බිල්ඩින් එකක් මිලදී ගන්න යනවා නම් ගොඩනැගිලි තක්සේරු කරුවෙකු ලවා, ඒ කියන්නේ බිල්ඩින් එස්ටිමේටර් කෙනෙක් ලවා එහි පිරිවැය, එහෙමත් නැත්නම් වටිනාකම ගණනය කළගත යුතුයි. ඒ වගේම තමයි ඔයා ගෙයක් ගන්න ගියහම දැනගෙන ඉන්න ඕනේ තවත් වැදගත් කාරණාවක් තමයි ඩ්‍රෝවිං එක, එහෙමත් නැත්නම් ප්ලෑන් එක සභාවේ අනුමත කරලාද කියලා. ඒකට හේතුව තමයි සභාවේ නීති රීති රෙගුලාසි වලට අනුව ඒ නිවස ඉදි කරලා තියෙනවා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් ඔයා දන්නේ නැතුව නීති රීති උල්ලංඝනය කරමින්, එහෙමත් නැත්නම් අනවසර ඉදි කිරීම කියන කොටසට ඕක අයිති වෙලා තිබුණොත් ඔයාට විශාල ගැටලුවකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඒකට මම මෙහෙම උදාහරණයක් කියන්නම්. ඔයාගේ නිවසට තියෙන ප්‍රවේශ මාර්ගය, එහෙමත් නැත්නම් නිවස ඉදිරි පිටින් දිව යන මාර්ගය අඩි 20ක් පළලයි කියලා හිතන්නකෝ. ඒ ප්‍රදේශයේ, එහෙමත් නැත්නම් සභාවේ නීතියක් තියෙනවා ඔය මාර්ගයේ අඩි 20 මාර්ගයේ මැද ඉඳලා, ඒ කියන්නේ සෙන්ටර් ලයින් එකේ ඉඳලා ඔයාගේ ඉඩම ඇතුළට අඩි 20ක් යනකම් කිසිම ඉදිකිරීමක් සිද්ධ කරන්න බෑ කියලා. ඒ කියන්නේ ඔයාගේ නිවසේ ඉදිරිපස මායිමේ ඉඳලා අඩි 10ක් ඇතුළට ඔයාගේ ඉදිකිරීමේ කිසිම දෙයක්, අඩුම තරමේ ස්ලැබ් එකවත් වහලවත් එළියට පන්නන්න අවසරයක් නැහැ. අපි හිතමු ඔයා මිලදී ගන්න යන නිවස අර අඩි 10 සීමාව අයින් කරන්නේ නැතිව අඩි 6ක් විතරක් ඉතුරු කරලා ඒ සීමාවෙන් අඩි 4කත්
ඔයාගේ නිවස නැත්නම් ගොඩනැගිල්ල ඉදි කරලා තියෙනවා කියලා. ඔන්න ඔය ආකාරයේ නිවසක හෝ ගොඩනැගිල්ලක ඔයා පදිංචි වෙලා වසර කිහිපයක් ගණනාවක් ගත වෙනකොට අපි හිතමු රජයෙන් යෝජනාවක් එනවා අර ඉදිරිපස මාර්ගය පුළුල් කිරීමේ ව්‍යාපෘතියක්. ඒ නව යෝජනාවට අනුව ඔයාගේ නිවසෙන් කොටසකුත් අර මාර්ගයට අයිති වෙනවා. සාමාන්‍යයෙන් ඔය වගේ ව්‍යාපෘතිවලදී ඒ මාර්ගයන්ට අහුවෙන ඉඩම් වලට සහ ගෙවල් වලට වන්දි ලබා දීමක් සිද්ධ වෙනවා. ඔතනදී ගැටලුව එන්නේ ඔයාගේ ඉඩමට වන්දියක් හම්බ වුණත් ඔයාගේ කැඩෙන නිවසට ඔයාට වන්දියක් ලබා ගන්න බැරුව යනවා. ඔන්න ඔය කාරණාව නිසා ඔයා මිලදී ගන්න බලාපොරොත්තු වෙන නිවස හරි ගොඩනැගිල්ල හරි සභාවේ අනුමත කරලා ප්ලෑන් එකක් ඇඳලා කරපු නිර්මාණයක්ද කියලා හරියටම දැනගන්න. ඒ වගේම තමයි නිවසක් මිලදී ගන්න යනකොට ඉදිකිරීම් ශාස්ත්‍රය පිළිබඳ යම්කිසි දැනුමක් ඇති අය. එහෙමත් නැත්නම් පළපුරුද්දක් තියෙන කෙනෙක් එක්කන් යන්න පුළුවන් නම් ඒක වඩාත් යෝග්‍යයි. ඒකට හේතුව තමයි ඒ වගේ කෙනෙක්ට යම්කිසි ඉදිකිරීමක් දැක්කහම ඔවුන්ට කියන්න පුළුවන් මේ නිසි ප්‍රමිතියට කරලා තියෙනවද නැද්ද කියලා. අපි හිතමු ඔයා මිලදී ගන්න යන නිවසේ බිත්ති පුපුරලා තිබ්බා කියලා. ඒ පිපිරීම සිද්ධ වෙලා තියෙන්නේ කපරාරුවෙන්ද එහෙමත් නැත්නම් බිත්තියෙන්ද එහෙමත් නැත්නම් ෆවුන්ඩේෂන් සෙටල් වීමෙන්ද කියලා ඔයාලට අයිඩියා එකක් නැහැ. සාමාන්‍යයෙන් කපරාරුවක් නිසා ඇතිවෙච්ච ක්‍රැක් එකක් නම් ඉරිතැලීමක් නම් ඒ එච්චරම ගණන් ගත යුතු තත්වයක් නෙමෙයි. ඒ වගේම තමයි ඔයාට ඒක ඉක්මනින්ම රිපෙයාර් කරගන්නත් පුළුවන්. හැබැයි ඒක සෙටල්මන්ට් එකක් නම් එහෙමත් නැත්නම් ෆවුන්ඩේෂන් එකේ ෆේලියර් එකක් නම් ඔයාට විශාල ගැටලුවකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඒ මම ඔයාලට කිව්වේ එක් උදාහරණයක් විතරයි. මේ වගේ නිවසක් මිලදී ගැනීමේදී බැලිය යුතු තවත් වැදගත් දේවල් ගොඩක් තියෙනවා. ඒ නිසා තමයි ඉදිකිරීම් සම්බන්ධ පළපුරුද්දක් ඇති අයෙකු ලවා පරීක්ෂා කරගත යුත්තේ. ඒ වගේම ඔයා නිවසක් මිලදී ගන්න යනවා නම් බැලිය යුතු තවත් වැදගත් කාරණාවක් තමයි ෆ්ලෝ ප්ලෑන් එක. එහෙමත් නැත්නම් නිවසේ ඇතුළත ඉඩකඩ සකසා ඇති ආකාරය. ඒ කියන්නේ මෙන්න මේ වගේ දේවල්. කිචන් එකේ තියෙන ඉඩ ප්‍රමාණය ඔයාට ඇතිද? එතකොට කොමන් බාත්රූම් එක පිහිටලා තියෙන තැන ගැටලුවක් නැද්ද? ඒ වගේම තමයි වාස්තු විද්‍යානුකූලව ඉදි කරලා තියෙනවද? ඔන්න ඔය වගේ කරුණු කාරණා ගැන ඉතාමත්ම සැලකිලිමත් විය යුතුයි. ඒකට හේතුව තමයි ඔයා මිලදී ගන්න යන්නේ හදලා ඉවර කරපු ලස්සන නිවසක්. ඔය නිවසේ ආයෙත් වෙනස්කම් සිද්ධ කරන්න ගියොත් ලොකු අපහසුතාවයකට පත් වෙනවා වගේම ලොකු වියදමකුත් දරන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඔයා මිලදී ගන්න යන නිවස ඇතුළත ඉඩ පහසුකම් සකස් කරලා තියෙන ආකාරය සහ වාස්තු විද්‍යානුකූලව එය නිම කරලා තියෙනවද කියන එක සලකලා බලන එක සහ හොයලා බලන එක ඊටාම වැදගත් කාරණාවක්. ඒ වගේම තමයි ඔයා හදපු නිවසක් මිලදී ගන්න යන අවස්ථාවක වැසි දිනයක ඒ නිවස පරීක්ෂා කරගන්නට පුළුවන් නම් ඒ ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒකට හේතුව තමයි ඇතැම් නිවෙස් නිර්මාණය කරලා තියෙන, ඒ කියන්නේ ඩිසයින් කරලා තියෙන විදිහ අනුව දොර ජනෙල් වැහි වතුරට තෙමෙනවා වගේම ඇතැම් ස්ථානවලින් වැහි වතුර නිවස තුලට ගලා යෑමද සිද්ධ වෙනවා. ඒ විතරක් නෙමෙයි අපි හැමෝම දැකලා තියෙනවා සමහර වහලවල් වල වැහි කාලවලදී වතුර ඇතුළට එන එක වළක්ව ගන්න බැරුව, ඒ කියන්නේ කොච්චර රිපෙයාර් කරත් ඒ වතුර එන එක නවත්ත ගන්න බැරුව. වැසි දිනයක ගිහිල්ලා බැලුවොත් ඔයාට ඔන්න ඔය වගේ දේවල් පරීක්ෂා කරගන්නට පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඉඩම තුල වැහි වතුර එකතු වෙනවා නම් ඒ එකතු වෙන වැහි වතුර ගලාගෙන යන ක්‍රමයක් එහෙමත් නැත්නම් බැහැර කරන්න ක්‍රමයක් හදලා නැත්නම් අන්න ඒ දේවලුත් ඔයාට පැහැදිලිව දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි නිවසක් මිලදී ගන්න ගියාම ඇතැම් අය හැමෝම නෙමේ සමහරු මෙන්න මේ වගේ දේවල් කියනවා. ඒ කියන්නේ ඒ නිවසේ ගාලා තියෙන තීන්තෝල පාට එච්චර හරි නැහැ. එහෙමත් නැත්නම් ගාඩන් එක එච්චර හොඳට ලස්සනට සකස් කරලා නැහැ. හැබැයි ඒ වගේ දේවල් ගැන එච්චරටම හිතන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි සුළු පිරිවැයක් දරලා කෙටි කාල සීමාවක් ඇතුළත ඔබට අවශ්‍ය පරිදි වෙනස් කරගන්නට පුළුවන්. අද මම ඔයාලට මතක් කරේ නිවසක් මිලදී ගන්න ගියාම ඔයා දැනගෙන සිටිය යුතු, බැලිය යුතු, පරීක්ෂා කළ යුතු වැදගත් කරුණු කාරණා මොනවද කියලා. මේ වගේ ගොඩක් වැදගත් කරුණු කාරණා අරගෙන ඊළඟ එපිසෝඩ් එකකින් ආයෙත් අපි හම්බ වෙමු. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටින් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. එහෙම කළොත් තමයි ඔයාට මගේ අලුත්ම වීඩියෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාට මාව follow කරන්න පුළුවන් Instagram එකෙන්, ඒ වගේම Ganu Jay FB Messenger එකෙන්. එහෙමනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් අපි හම්බ වෙමු.